අයිබෝන් හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ටම හැම දරුවෙක්ටම හැම වැඩිහිටියෙක්ටම ලස්සන ඉංග්‍රීසි වාක්‍ය තුනක් අරන් ආවා. මේවා පැසිව් වොයිස් වාක්‍ය. ඉතින් අදත් පැසිව් වොයිස් අලුත් වාක්‍ය තුනක් උගන්වනවා. මේ වාක්‍ය තුනෙනුත් ඔයගොල්ලන්ට ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන් කොහොමද ලස්සනට වාක්‍යයක් හදන්නේ. ඒ වගේම වාක්‍යයක් දික් කරන්නේ කොහොමද මේ පැසිව් වොයිස් පාවිච්චි කරලා කියලා. ඉතින් මේ පාඩම අද අලුතින් මගේ channel එකට කෙනෙක් එකතු වෙනවා නම් එකපාරට බලන්න යන්න එපා. අලුත් කෙනෙක් මොකද කරන්න ඕනේ? මගේ මේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට යන්න. මගේ පාඩම් මාලාවේ මුල්ම පාඩමට ගිහිල්ලා එතන ඉඳන් පිළිවෙලට බලන් ඉන්න. ඉතින් මේ පාඩම ගැලපෙන්නේ ඔයා ටිකක් යම්කිසි දුරකට ඉංග්‍රීසි කතා කරනවා නම් විතරයි. එතකොට මුලින් ඉඳන් යන කෙනෙක්ට මේ පාඩම ගැලපෙන්නේ නැහැ. මේ කොහොමද පැසිව් වොයිස් පාවිච්චි කරලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්නේ කියන එක තමයි මම මේ ටිකේ උගන්වගෙන යන්නේ. ඉතින් අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් මුලින් ඉඳන් බලන් එන්න. නැත්නම් පැටලෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ මේ වාක්‍ය මේ පැසිව් වොයිස් පාවිච්චි කරලා උගන්වන වාක්‍ය ඔයගොල්ලෝ ලියාගෙන මේව හොඳට ප්‍රැක්ටිස් කරන්න. මේකට අලුත් වාක්‍ය හදන්න, මේ වචන පාවිච්චි කරන්න, මේ පැටර්න්ස් පාවිච්චි කරන්න මම උගන්වන දේවල් ඒවා පාවිච්චි කරලා අලුත් දේවල් හදන්න, තමන්ගේම වාක්‍ය නිර්මාණය කරන්න. දැන් මම මේ දෙන දේවල් වලට කොටු වෙලා විතරක් ඉන්න එපා. ඉතින් එහෙනම් වැඩි කතාවක් ඕනේ බලමු මුල්ම වාක්‍ය මොකක්ද කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ Parliamentarian Kapila has been designated as a senior advisor to Prime Minister Aryapala. ඉතින් මේකේ නම් දෙකක් තියෙන එක්කෙනෙක් කපිලා අනිත් එක්කෙනා ආර්යපාල. කවුද කපිලා කියන්නේ? Parliamentarian කපිලා. Parliamentarian කියන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් කියන අදහස. Parliamentarian කියන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා කියන අදහස. Parliamentarian කපිලා. කපිලා කියන්නේ කවුද? Parliamentarian කෙනෙක්. පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්. Parliamentarian කපිලා. පාර්ලිමේන්තු මන්ත්‍රී කපිලා කියන අදහස has been designated. has been කළා තියෙනවා කියන එක. designate කරනවා කියන්නේ නම් කරනවා කියන එක. ඒ කියන්නේ පත් කරනවා කියන එක, appoint කරනවා කියන එකම තමයි. has been appointed නැත්නම් has been මෙතන තියෙන designated. Parliamentarian Kapila has been designated. ඒ කියන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී කපිලව පත් කරලා තියෙනවා. කවුරු විදිහටද? as a senior advisor. senior advisor කෙනෙක්, උපදේශකයෙක්. senior ජ්‍යෙෂ්ඨ උපදේශකයෙක් කියන අදහස as a senior advisor. කපිල ඒ කියන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී කපිලව පත් කරලා තියෙනවා ජ්‍යෙෂ්ඨ උපදේශකවරයෙක් විදිහට. ඔන්න ඊට පස්සේ තවත් දික් කරලා තියෙනවා advisor to Prime Minister Aryapala. Prime Minister කියන මොකද? ආර්යපාල කියන Prime Minister. ඒ කියන්නේ අග්‍රාමාත්‍ය ආර්යපාල කියන අදහස. අග්‍රාමාත්‍ය ආර්යපාලගේ ජ්‍යෙෂ්ඨ උපදේශකයෙක් විදිහට පාර්ලිමේන්තු මන්ත්‍රී කපිලව පත් කරලා තියෙනවා, designate කරලා තියෙනවා. Parliamentarian Kapila has been designated as a senior advisor to Prime Minister Aryapala. ඉතින් මම හිතනවා තේරෙන්නේ නැති කියලා මේ has been එකෙන් ආපත් කරලා තියෙනවා, has been designated. ඉතින් මේක කියන්න බෑද Parliamentarian Kapila was appointed නැත්නම් Parliamentarian Kapila was designated. ඒ කියන්නේ පත් කළා කියන අදහස. හැබැයි මෙතන තියෙන has been appointed නැත්නම් has been designated. ඒ කියන්නේ පත් කළා තියෙනවා, පත් කරાવી. Parliamentarian Kapila will be designated. ඒ කියන්නේ පාර්ලිමේන්තු මන්ත්‍රී කපිලව පත් කරાવી. පත් කළා was designated. පත් කළා තියෙනවා has been designated. පත් කරાવી will be designated. ඉතින් ඔන්න ඔය විදිහට මේ වාක්‍යය හදන්න පුළුවන්. මේකේ තිබ්බ parliamentarian ඒ වගේම designate කරනවා කියලා තිබ්බා, senior advisor, ඊට පස්සේ prime minister. ඉතින් ඔබ දන්නවා. දැන් මේ prime minister වෙනකොට ඔයගොල්ලෝ president දාන්න. නැත්නම් parliamentarian දාන්න. ඕනම එකක් දාන්න. ඕනම නමක් දාලා මේ වාක්‍ය වෙනස් කරන්න. තේරුණා නේද? දැන් මෙතන මුලින්ම පටන් ගත්තේ parliamentarian කපිල, parliamentarian Dilan, parliamentarian රුවිනි. ඕනම එකක් දාන්න. parliamentarian වෙනකොට ඕනම එකක් දාන්න. තේරුණා නේද? ඉතින් එහෙම දාලා පුළුවන් තරම් මේ වාක්‍ය වෙනස් කරලා වචන වෙනස් කරලා අර්ථය වෙනස් කරලා ඔයාලට කැමති වාක්‍ය හදන්න පුළුවන්. අන්න එහෙම තමයි අපිට මේවා ඉම්ප්‍රූව් කරගන්න පුළුවන් වෙන්නේ. නැතුව වෙන ක්‍රමයකට නෙමෙයි. මම මේ දෙන ටිකට කොටු වෙලා ඉන්න එපා. තේරුණානේ? එක සැරයක් බලන්න Parliamentarian Kapila has been designated as a senior advisor to Prime Minister Aryapala. බලමු දෙවෙනි වාක්‍ය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය ටිකක් දිගයි නමුත් ලේසි. A sum of 15 billion rupees has been misused from the Central Cultural Fund while state funds have been used to pay salaries for 5 officers attached to an institution owned by Nimal. බලන්න එක සැරයක් ආපහු. A sum of 15 billion rupees has been misused from Central Cultural Fund while state funds have been used to pay salaries for 5 officers attached to an institution owned by Nimal. බලන්න මේකේ මුලින්ම තේරුම් බලමුකෝ. A sum of 15 billion rupees. රුපියල් බිලියන 15ක් කියන අදහස. මුදලක්. a sum of කියන්නේ මුදලක් කියන අදහස. කොච්චර මුදලක්ද? A sum of 15 billion rupees. බිලියන 15ක්. රුපියල් බිලියන 15ක මුදලක් has been misused. misuse කරනවා කියන අවභාවිතා කරනවා කියන එක. අන්න passive voice.
has been misused. අවභාවිතා කරලා තියෙනවා. අන්න ඉස්සෙල්ලා මතකයි නේද වාක්‍ය තිබ්බේ මොකද්ද? has been designated. කපිලව පත් කරලා තියෙනවා. කපිල has been designated. දැන් මෙතන තියෙන්නේ a sum of 15 billion rupees has been misused. රුපියල් බිලියන 15ක මුදලක් අවභාවිතා කරලා තියෙනවා. දැන් මෙතන මුලින්ම කරපු කෙනෙක් සඳහන් කළා නැහැ. කෙලින්ම කියන්නේ රුපියල් බිලියන 15ක්. රුපියල් බිලියන 15ක මුදලක් අවභාවිතා කරලා තියෙනවා. a sum of 15 billion rupees has been misused. අවභාවිතා කරලා තියෙනවා. කොහෙන්ද? from the central cultural fund. මධ්‍යම සංස්කෘතික අරමුදලින් තමයි මෙහෙම බිලියන 15ක මුදලක් අවභාවිතා කරලා තියෙන්නේ. ඒ වගේම while ඒ අතර ඒකත් එක්කම තව මොකද්ද කරලා තියෙන්නේ? while කියලා දාලා කනෙක්ට් කරලා තියෙන්නේ. තව එකක් කියන්නේ යන්නේ. මොකක්ද ඊළඟ එක? while state funds රාජ්‍ය අරමුදල් කියන අදහස එන්නේ මෙතන. රාජ්‍ය අරමුදල් කියන අදහස have been used. ඒ කියන්නේ රාජ්‍ය මුදල් මේ අරමුදල් පාවිච්චි කරලා තියෙනවා. have been used. පාවිච්චි කරලා තියෙනවලු have been used to pay salaries. මේ salary ගෙවන්න. salary කියන්නේ මේ වැටුප් ගෙවන්න. කාගේ වැටුප්ද? salaries for 5 officers. නිලධාරීන් 5 දෙනෙක්ගේ salaries ගෙවන්න for 5 officers. කොහේ කට්ටියද මේ? attached අනියුක්ත attached to an institution. ආයතනයකට අනියුක්ත නිලධාරීන් 5 දෙනෙක්ගේ වැටුප් ගෙවන්න පාවිච්චි කරලා තියෙනවලු මේ අරමුදල් රාජ්‍ය අරමුදල්. කවුද මේ නිලධාරීන් කියලා තමයි කියන්නේ attached. ඒ කියන්නේ අනියුක්ත. මොහොකට අනියුක්තද? attached to an institution. ආයතනයකට අනියුක්ත. කාගේ ආයතනයක්ද? owned by නිමල්. මේ නිමල්ට අයිති ආයතනයක මේ ඔෆිසර්ස්ලා 5 දෙනෙක්ගේ salaries ගෙවන්න තමයි මේ රාජ්‍ය අරමුදල් පාවිච්චි කරලා තියෙන්නේ. ඊට කලින් කිව්වා a sum of 15 billion rupees has been misused. passive voice has been misused. ඒ කියන්නේ අවභාවිතා කරලා තියෙනවා. ඊට පස්සේ තව එකක් තිබ්බා state funds have been used. state funds have been used. state funds have been used. මේ රාජ්‍ය අරමුදල් භාවිතා කරලා තියෙනවා. ඉතින් ඔය passive voice වාක්‍ය දෙකක් ඕකේ තිබ්බා. මේ while කියන එකෙන් තමයි මේක සම්බන්ධ කරලා තිබ්බේ. ඉතින් මම හිතනවා මේකේ තිබ්බ අනිත් දේවල් තේරෙන්නේ නැති කියලා. මේක ඉගෙන ගන්න තිබ්බේ misuse කියන වචනය. ඒ වගේම තව තිබ්බ මේ salaries කියන එක නම් දන්නවා. attached අනියුක්ත කියන අදහස මෙතන එන්නේ. institution කියන්නේ මේ ආයතනයක් කියන අදහස. ඉතින් මම හිතනවා මේකත් තේරෙන්නේ නැති කියලා. මේකේ මොනවා හරි නොතේරෙන දෙයක් තිබ්බොත් සඳුදා ගහරුවාද උදේ 11යි දවල් එක ඇතුළත මට කෝල් එකක් දෙන්න. මම දන්න දේවල් කියලා දෙන්න. මාත් මේ හැම දෙයක්ම දන්න කෙනෙක්ට මේ හැමදාම කියනවා වගේ. මාත් කරන්නේ හැමදාම අලුත් දේවල් ඉගෙන ගන්න එක. ඉතින් අලුත් දේවල් ඉගෙනගෙන ඕගොල්ලොන්ටත් කියලා දෙන එක තමයි මම කරන්නේ. right. බලමු අන්තිම වාක්‍ය මොකක්ද කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන investigations have been commenced. investigations පරීක්ෂණ. investigations have been commenced. passive voice වාක්‍යයක්. investigations පරීක්ෂණ පටන් අරන් තියෙනවා. have been started කියන්න පුළුවන්. නැත්නම් commenced කියන්නත් පුළුවන්. investigations have been commenced. commence කරනවා කියන්නේ පටන් ගන්නවා, ආරම්භ කරනවා කියන අදහස. investigations have been commenced into this incident. මේ සිද්ධිය සම්බන්ධයෙන් into this incident මේ සිද්ධිය සම්බන්ධයෙන් based on පදනම්ව based on a complaint. complaint එකක් කියන්නේ පැමිණිල්ල. පැමිණිල්ලකට පදනම්ව based on a complaint. Investigations have been commenced into this incident based on a complaint. Okay, based on a complaint. Complaint එක lodge කරනවා. පැමිණිල්ලක් දානවා කියන අදහස. Based on a complaint lodged by a doctor in වත්තල. වත්තල ඉන්න මේ ડોක්ටර් කෙනෙක් කරපු පැමිණිල්ලකට අනුව, ඒ කියන්නේ පැමිණිල්ල පදනම් කරගෙන තමයි investigations have been commenced. පටන් අරන් තියෙන්නේ. මොනවද පටන් අරන් තියෙන්නේ? investigations have been started. නැත්නම් have been commenced. ඒ කියන්නේ investigations ආරම්භ කළා තියෙනවා. දැන් කොහොමද මේ investigations පටන් ගත්තා කියලා කියන්නේ? කෙලින්ම පටන් ගත්තා. investigations were commenced. නැත්නම් investigations were started. investigations පටන් ගන්නේවි. investigations will be commenced. නැත්නම් will be started. දැන් මෙතන තියෙන්නේ investigations have been started. දැන් මෙතන තියෙන්නේ investigations have been commenced. ඔන්නම කියන්න පුළුවන්. හරි ලේසි. මේක ඉගෙන ගන්න තිබ්බේ මේ investigations කියන එක මම ඕන තරම් උගන්වලා තියෙනවා. මේ වචනේ ගොඩාක් වෙලාවට මම මගේ පාඩම් වලදී පාවිච්චි කරනවා. comments කියන එක දන්නවා. ඒ වගේම incident කියලා තිබ්බා complaint. මේ complaint කියන්නේ පැමිණිල්ල. හරි a complaint එකක්. පැමිණිල්ල complaint. හැබැයි complain කරනවා කියන්නේ පැමිණිලි කරනවා කියන අදහස. ඒකේ වෙනසත් අන්තිමට මේක complaint කිව්වහම පැමිණිල්ල T එකෙන් ඉවර වෙන්න ඕනේ. complain කියන්නේ N එකෙන් ඉවර වෙන්නේ. complaint එකක් lodge කරනවා කියන්නේ පැමිණිල්ලක් දානවා කියන අදහස. තේරුණා නේද? ඉතින් මම හිතනවා මේ අද කියලා දුන වාක්‍ය තුන තමන්ගේ ඔළුවට හොඳටම යන්නේ නැති කියලා. ඉතින් මේ වාක්‍ය පාවිච්චි කරලා ඕගොල්ලෝගේ වාක්‍ය නිර්මාණය කරන්න නිකන් ඉන්න එපා. මේ වාක්‍ය ටිකට කොට වෙලා ඉන්න එපා. තේරුණා නේද? ඉතින් මේ වගේම වාක්‍ය තුනක්
මම ලබන සතියේත් කියලා දෙන්න. ඒ වගේ මතක් කරන්න ඕනේ මගේ නංගි රුවිනි සචිත්‍ර කියන Real Start Pro කියන YouTube channel එක තියෙනවා. ඒ channel එකේ ගොඩාක් දේවල් තියෙනවා Tamanට ඉගෙන ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉංග්‍රීසි කතනය සම්බන්ධයෙන් තමන්ගේ දුවට පුතාට වෙන්න පුළුවන්, Tamanට වෙන්න පුළුවන් ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මගේ නංගිගේ channel එකත් බලන්න. නංගිගේ channel එක බලනවා වගේම ලංකාවේ තියෙන ඉතුරු YouTube channel හැම එකක්මත් බලන්න. මොකද එහෙම කියන්නේ? මොකද එහෙම බැලුවොත් තමයි Tamanට ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන්. මගේ channel එකට විතරක් තව කෙනෙක්ගේ channel එකට විතරක් කොටු වෙලා ඉන්න එපා. Taman ඉගෙන ගන්න. හැම කෙනාගේම ඉගෙන ගන්න. හැමෝම හොඳ ගුරුවරු. එහෙම ඉගෙන ගත්තා තමයි Tamanට ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. තේරුණා නේද? මම හිතනවා අද මේ දුන්න උපදේශ කියලා දුන්න වාක්‍ය Tamanගේ ජීවිතේට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉක්මනින් ලබන සතියේ හම්බ වෙමු. හැබැයි මේ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ. හැමෝටම ආයුබෝවන්.